යූසර් කෙනෙක් සාමාන්‍යයෙන් අපේ වෙබ්සයිට් එකේ data input කරද්දී අපි ෆෝම් එකක් හදන්නේ. අපි ඒ වෙලාවට අපි කියනවා නේද යූසර්ට මේ ෆීල්ඩ් එකේ capital letters වලින් ලියන්න ඊට පස්සේ මේ ෆීල්ඩ් එකේ simple letters වලින් ලියන්න කියලා. එතකොට අපි expect කරනවා යූසර් caps on එක ඒ කියන්නේ caps keyboard එකේ capital letters on කරගෙන cap letters වලින් ලියයි කියලා. ඒ වගේම simple letters වලින් ලියයි කියලා. ඉතින් අපි හිතනවාද යූසර් හරියටම ඒ විදිහටම කරයි කියලා. ඉතින් ඒක අපිට පුළුවන් JavaScript එකෙන් user simple letters වලින් ලිව්වත් නැතත් JavaScript වලින් automatically ඒක capital letters විදියට convert කරගන්න අපිට code කරන්න පුළුවන්. ඉතින් අද අපි වීඩියෝ එකෙන් කරන්න යන්නේ කොහොමද simple letters වලින් තියප එකක් capital letters වලින් convert කරන්න. ඒ වගේම capital letters වලින් ලියප එකක් කොහොමද simple letters වලට convert කරගන්න කියලා. ඒ වගේම තව දෙයක් අපි කතා කරන්න යනවා කොහොමද strings concatenate කරන්න කියලා function එකක් use කරලා. එතකොට ඒක ගැනත් අපි කතා කරනවා. ඒ වගේම තව වැදගත් දෙයක් කතා කරන්න යනවා. ඒ තමයි ෆෝම් එකක data. දැන් අපි ක්ලික් කරපුවාම බටන් එකක් ඒක submit නොවි නතර කරගන්න preventDefault කියන එක ගැන අපි කතා කරන්න යනවා. එහෙනම් අද වීඩියෝ එක ගොඩක් දේවල් ඕගොල්ලන්ට ඉගෙන ගන්න දේවල් තියෙනවා. එහෙනම් අපි වැඩි පරක්කු නොකර කෙලිම ඉන්ට්‍රෝ එකට යමු. අයිබම් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. එහෙනම් අපි කෙලින්ම demo එකට යමු. demo එකේ මගේ HTML page එක තියෙනවා script.js කියලා. ඒකට මම එන කෙලින්ම යන්න script.js file එක දැනට empty. මම එහෙනම් text එකක් දෙන්නම්. ඒක කෙලින්ම capital letters වලට convert කරගන්න JavaScript use කරලා. මම දැනට නිකන් ඒ variable එකක් හදන්නම් ඒ කියලා. මම ඒකට දාන්නම් hello world කියලා. hello world. hello නෙමෙයි hello world. හරිද? right. ඊට පස්සේ මම console log එකක් දාන්නම්. ඒ අකුරට මම දාන්නම්කෝ. එතකොට මේ text එක එහෙම් පිටින්ම මෙතන display කරනවා. දැන් මේක capital letters වෙලාද? නැහැ. capital letters වෙලා නැහැ. එතකොට මම කොහොමද මේක capital letter එකක් කරන්නේ? දැන් මේක string එකක් නේ. double quotes ඇතුලේ තියෙන්නේ. එහෙනම් මේ a variable එකට මම ලියනවා dot toUpperCase. toUpperCase කියලා වරහන් දෙක දානවා. හරිද? මේක මෙතඩ් එකක්. එහෙනම් මම මේක run කරපුවාම ඔයගලන්ට පේනවා hello world කියලා තියෙනවා. දැන් මේක එක අකුරක් හරි capital letter වුණා කියලා ඒක ප්‍රශ්නයක් නෑ. හරි? ඒ ඔක්කොම capital letters වලට හරව ගන්නවා. මම මේක අපහු simple letter එක කරා. right. ඒ තමයි capital letter කරන විදිහ. දැන් ඊළඟට අපි කරමු කොහොමද simple letters capital letter එකක් simple letter එකක් බවට පත් කරන්න කියලා. මම එන තව variable එකක් දාන්නම් b කියලා. ඒකට දාන්නම් මම capital වලින් hello world කියලා. හරිද? ඊට පස්සේ මම දාන්නම් console log එකක් b එතනට දාන්නේ to. එතන දැන් මොකද? පළවෙනි එක upper case නා ඊළඟ එක lower case. හරියටම හරි. එතන lower case කියලා තමයි වරහන් දෙක දාන්නේ. එතන ඔයාලට පේනවා පළවෙනි එක upper case වලින් පෙන්නනවා. දෙවෙනි එක lower case වලින් පෙන්නනවා. හරිද? ඉතින් ඒ වගේ අපිට ගොඩක් ලේසියෙන් අපිට පුළුවන් මේ වගේ වැඩක් කරගන්න මෙන්න මේ functions use කරලා. මේවා inbuilt. මේවා අපිට අලුතෙන් ලියන්න ඕනේ නැහැ function එකක් විදියට කෙලිම call කරන්න විතරයි ඕනේ. මොකද මේක already මේක string එකක් නිසා. හරිද? ඒ වාසිය තමයි අපිට මේ ඉක්මනට මේ එක method එකක් ගෙනාපු ගාම මේක capital වුණා simple වුණා වඩේ ලේසි. හරි. දැන් ඊළඟට මම කරන්න යන්නේ strings concatenate කරන එක. strings concatenate කරන එක. ඒ කියන්නේ අපි දන්නවා දැන් අපි හිතමු C කියන එකක් ගත්තොත් A+B කිව්ව ගාම දැන් මම මේකට ගේනවා let c සමානයි a+b කිව්ව ගාම මම මේක ලොක් කරන්නම් c කියලා. හරි. එතකොට ඔයගලන්ට පේනව නේද hello world කියලා මේ දෙකම පේනවා. මම මේක hello world නෙමෙයි. මම මේකට දාන්නම් simple එකෙන් MCodes කියලා. ඊට පස්සේ මෙතනට දාන්නම් caps වලින් front end කියලා. හරි. එතකොට MCodes Frontend කියලා පෙන්නනවා. මම මෙතනට මේ විදිහට දෙන්න පුළුවන් ස්පේස් එකක් එක්ක මෙන්න මෙහෙම. එතකොට MCodes Frontend කියලා ස්පේස් එකක් එක්ක මේ ටික එනවා. හරි. මේක හරිනේ. නමුත් මෙතන මම මොකද්ද කරේ? ප්ලස් බටන් එකක් ඔබ මේ දාලා එහෙමනේ concat කරේ. හැබැයි අපිට strings වලින් අපිට දෙනවා method එකක් concat කියලා. මම මේක කරන විදිය කියන්නම්. එතකොට අපි මෙතන ලියන්නේ මෙන්න මේ විදියට නෙමෙයි. මේක අපි ලියන්නේ a.concat කියලා දානවා. ඊට පස්සේ වරහනක් දාලා මම b කියලා දාන්න. simple b. හරිද? simple b කියන්නේ මොකද්ද? මේ variable එක. මෙන්න මේ variable එක. දැන් මම මේක run කරන්නම්කෝ. run කරපුවාම ඔයගලන්ට පේනව නේද? MCodes Frontend කියලා ඒකත් පේනවා. දැන් මෙතන දැන් ස්පේස් එකක් නෑ නේද? ඒතර මම මොකද කරන්නේ? ස්පේස් එකක් මෙන්න මෙහෙම දාලා කමා එකක් දානවා.
කම එකක් දාපු ගාම ඔයගලන්ට පේනවා MCodes Frontend කියලා තියෙනවා. දැන් මට YouTube channel කියලා දාන්න ඕනයි කියමුකෝ. තවත් කම එකක් දාලා ස්පේස් එකක් මේ විදියට දාලා YouTube channel කියලා දාන්න පුළුවන්. YouTube channel. හරිද? MCodes Frontend YouTube channel. දැක්කද? මෙතන අපි දැනගන්න ඕන එක තමයි concat කියන ෆන්ක්ෂන් එක යූස් කරද්දී අපි ප්ලස් සයින් එක දාන්නේ නැහැ. අපි දාන්නේ කමා එකක්. කමා එකකින් තමයි අපි ඒ දේවල් ලස්සන්ට වෙන් කරලා ලියන්නේ. දැන් මෙතන ස්පේස් එකක් දාලා ඊට පස්සේ ඊළඟ b කියන වේරියබල් එකේ වේරියබල් එක මේ විදිහට අපි සෙපරේට් කරන්නේ කමා එකකින්. හරි. ඒක තමයි ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. හරි. දැන් අපි එනම් කෙලිම බහිමු රියල් එක්සාම්පල් එකකට. රියල් ප්‍රැක්ටිකල් එක්සාම්පල් එකකට. එහෙනම් මම මේ ඔක්කොම මකන්නම්. මම කෙලිම HTML ෆෝම් එකක් මෙතනට ගේන්නම්. හරි මම මේක මෙතනින් මේක මකලා මම මේක සේව් කරනවා right මෙන්න මේක තමයි මම කරලා තියෙන්නේ මම මෙතන CSS එකක් ලියලා තියෙනවා මේක හරි මැද්දේ එන්න කියලා flexbox පාවිච්චි කරලා ඔයගලන්ට flexbox ගැන දැනගන්න ඕන නම් මම playlist එකක් දාලා තියෙනවා description එකේ ඔයගලන්ට ඒකත් බලා ගන්න පුළුවන් දැන් මම පැහැදිලි කරන්නම් මොකද්ද මේකේ වෙන්න ඕන requirement එක කියලා requirement එක මෙච්චරයි simple යූසට බෑ මේකේ simple letters ලියන්න මේ full name කියන field එකේ simple letters ලිවීම තහනම් හරිද එතකොට මම මෙහෙම දැම්මොත් ඒක වැරදි යූස අනිවාර්යයෙන්ම caps on කරන්න ඕනේ. ඒක හරි නෑනේ. අපි හරිනම් UX පැත්ත ගැන කතා කරනවා නම් අපි මේක යූසර්ගේ පැත්තෙන් ලේසි කරවන්නයි ඕනේ. ඒතර යූසර් capital දැම්මත් simple දැම්මත් එයාට මේ විදිහට capital වුණා නම් හරි. දැන් මම මේ caps on කරලා තමයි මේක fill කරේ. හැබැයි අපි යූසර්ගේ පැත්තෙන් සාධාරණයක් කරන්න බෑනේ. එතකොට යූසර් මේක capital කරත් simple කරත් අදාළ නෑ. මේක caps විදිහටම on වෙනවා. ඒ වගේම මේක email field එක. මේක අපි capital letters දැම්මොත් ඒක වැරදි. හරිද? මේ විදිහට අපි email address දාන්න බෑනේ. ඒක අපි simple letters වලින් තමයි දාන්න ඕනේ. ඒතර මම simple letters නම් caps off කරගෙන තමයි දාන්න ඕනේ. ඒතර මේ විදිහට තමයි ඒක accept කරන්නේ මගේ requirement එක අනුව. ඊට පස්සේ තමයි submit කරපුවාම මේ දෙක මට concatenate වෙලා එන්න ඕනේ. හරි. ඒ කියන්නේ මම අද කරපු විදිහම practical example එක තමයි දැන් මම මේ ඔයගලන්ට කියන්න යන්නේ. හරි. දැන් මෙන්න කරන විදිහ අපි බලමු. මම මේ ටික මකන්නම්. මම එන කෙලින්ම script.js file එකට යන්නම්. මම මුලින්ම variable හතරක් හදාගන්නම් මෙන්න මේ ටිකට. හරි මේ විදිහට මම variable හතරක් දැම්මා txt name කියන්නේ මොකද්ද මෙන්න මේ full name එකේ variable එක ඊට පස්සේ txt email කියන්නේ email එකට result කියන්නේ මගේ මේ එන result එක දැන් මම මේ button එක click කරපුවාම result එකක් එන්න එපානේ අන්න ඒක තමයි මේ result කියන div එක මම මේක පල්ලෙහෙන් දාන්නම් submit එක තුන්වෙනි line එකට දාලා හරි එතකොට හරිනේ right එතකොට flow එක හරි submit details තමයි මෙන්න මේ button එක හරිද මේ button එකට පල්ලෙහෙන් මම result කියන එක දැම්මා right දැන් පළවෙනි එක තමයි මෙන්න මේ name කියන එක මම මේ name එකට add event list එකක් දාන්නම් එතකොට මම ලියන්නම් txt name මේක පොඩ්ඩක් ඊළඟ line එකට ගේන්නම් txt name dot add event listener මම මේවා ගැන වෙනම list එකක් ගෙනාවා JavaScript වල ඔයගලන්ට ඒකත් බලන්න පුළුවන් මගේ මේ description area එකේ තියෙනවා key up කියන එකේ function එකක් ලියනවා හරිද function එක ලියන්නේ මොකද්ද this dot මම මේ කියන්න මොකද්ද මම මේ ලියන්නේ කියලා හරිද this dot value සමානයි this dot value dot to upper case කියලා දානවා හරිද මම මේක refresh කරනවා හරි දැන් බලන්න මම මේ caps off කරන් ඉන්නේ මම මෙතනට දානවා නිකන් text එක දාපු ගමන්ම ඔයගලන්ට පේනවාද ඒක automatically convert වෙනවා capital letter එකට හරිද ඒ කියන්නේ මගේ requirement එකේ පළවෙනි කොටස හරි capital letters වෙනවා දැන් මම කියන්නම් මොකද්ද මෙතන ලියලා තියෙන්නේ කියලා මොකද්ද මේ this කියන්නේ මම දැන් ලිව්වේ function එකක්නේ මේ function එක කොහාටද ලිව්වේ කාටද ලිව්වේ මේ txt named txt name කියන්නේ මොකද්ද මේ මම මේ ලිව්ව document.getElement by id මේ html form element එක මේ element එකේ ඇතුලේ ලියන function එකේදී එයා refer වෙන්නේ ඒ element එක ඒ text box එක එතකොට මෙයා this මගේ value එක තමයි වෙනස් කරගන්න කියන්නේ වෙන කාගේවත් value එකක් නෙමෙයි හරිද දැන් බලන්න මම මෙතන කිව්වොත් මේ වගේ දෙයක් දැන් මම මෙතන simple ලකුණු මෙතන දැම්මා හරිද දැන් බලන්න වෙනදී හරි මම මෙතන txt mail කියන එක මෙතනට දානවා දැන් ඕගොල්ලෝ හිතන්නේ කාගේ එකක් වෙනස් වෙයි කියලාද ඔන්න මම මේක සේව් කරනවා හරිද මම මෙතන දැන් ලියනවා simple වලින් මම මෙතන ලියනවා ඕනම එකකින් හරිද මෙහෙම දාපු ගාව දැක්කද මේක වෙනස් වුණා මම ආයි කියන්නම්කෝ ඔන්න බලන්න මම මෙතන එක කී එකක් එබුව ගාම අරක වෙනස් වුණා නේද txt email එක ඒ ඇයි මම මේක දැම්මේ ඒ අනිත් එක්කෙනාගේ
value එක වෙනස් වෙන්න කියලා තමයි මෙතන තිබ්බේ. ඉතින් මම this කියන්නේ මොනවද? this කියන්නේ එයාගේ value එක වෙනස් කරන්න කියලා. ඉතින් ඕගොල්ලෝ කෝඩ් ලියද්දිත් මේ වගේ දේවල් ලියන්න this කියන්නේ මේ ඒ කතා කරන ඒ text box එකේ value එක තමයි වෙනස් කරන්න යන්නේ කියලා. එතකොට this.value කියන්නේ හැමතිස්සෙම එයාගේ value එක update කරගන්න දැන් තියෙන value එකේ uppercase කරගෙන. ඒක තමයි මෙතන තේරුම. හරිද? මම මෙතන 0 කියලා කිව්වොත් ඩබල් කෝට්ස් ඇතුලේ එක 0 විදියට අප්ඩේට් වෙයි. දැන් මම මෙහෙම දාපු ගම දැක්කද? 0 විදියටම අප්ඩේට් වෙනවා. ඒ මම මොනවා දැම්මත් මම ලියන හැම එකම 0 විදියට අප්ඩේට් වෙනවා. අන්න ඒක තමයි මෙතන දාලා තියෙන්නේ. හරිද? ලියන හැම එකේම value එක upper case කරගන්න කියන එක. හරිද? එහෙනම් මම මේකම copy කරලා මම ඊළඟ එක්කෙනාට දානවා txt email එකට. txt email එකේදී කීයක් එක තමයි මොකද්ද වෙන්න ඕනේ? ඒකේ අනිත් පැත්ත lowercase. හරිද? දැන් මම මේක caps off. හරි දැන් caps off. මම මේක දැම්මා වැඩේ වුණා. දැන් ඊළඟ එක මම caps on කරගෙන ලියන්න. එතකොට මොකද වුනේ? caps off වුණා නිකම්ම මගේ කෝඩ් එකෙන්. දැක්කද? දැන් ඒ වැඩේ සාර්ථකයි. හරි. දැන් ඊළඟට මොකද්ද වෙන්න ඕනේ? මගේ submit details button එක තියෙනවා. result div එක තියෙනවා. ඒ div එක තියෙන්නේ මෙතන. මට div එකේ වෙන්න ඕනේ මොකක්ද දන්නවද? මෙන්න මේ වගේ දෙයක්. මම මෙතන ලියන්නම් නිකන් HTML එකේ මෙහෙම නිකන් ලියන්නම්. result is කියලා first name නෙමෙයි full name නේ. full name එකයි space එකක් දාලා email address එකයි. හරිද? ඔය විදියට. ඒ කියන්නේ මට මේ full name එකට දාන්නේ මෙතන තියෙන text එක, email address එකට එන්නේ මෙතන තියෙන email address එක. ඔන්න ඔච්චරයි කියලා හිතන්නකෝ. මම මේක save කරපුවාම ඕගලන්ට මෙන්න මේ විදියට පෙන්නනවා. මෙන්න මෙහෙම තමයි එන්න ඕනේ. හරිද? දැන් මේක click කරපුවාම තමයි ඒක එන්න ඕනේ. දැන් ඒක කරන හැටි කරමු. මම මේක මකන්නම්. මේක මම නිකන් මේ hard code කරානේ value එක. හරි. දැන් එනම් මෙතනට යන්න. දැන් මොකටද මේක දාන්න ඕනේ? submit details button එකට. ඒතර මම මේ button එකේ variable එක අරගන්නම් .add event listener. ඒක දාලා මම දාන්නේ මොනවද? click කියන event එකේ function කියලා ලියනවා. හරිද? මේ විදිහට function දාලා වරහන දානවා. හරි. දැන් මේ අතරේ තමයි අපි ලියන්න ඕනේ. දැන් අර result div එක තියෙනවා නේද? මම අරගත්තේ මෙතන result div එකේ මම නිකන් text copy කරාද මම? copy කරමු. හරි. copy කරලා .text content මම නිකන් text එකක් දෙන්නද? නිකන් ABCD වගේ දාමුකෝ. හරි. මෙන්න මේක save කරා. මම දැන් මෙතන type කරා. මෙතනටත් email address එකක්ම දෙමු. .com කියලා දාමුකෝ. මම මේක click කරන්න. click කරාම මොකද උනේ? අරක value එක ඇවිල්ලා ගියා නේද? මම දැන් ඔයගලන්ට කියන්න යන්නේ prevent default කියන concept එක ගැන. මොකද්ද මේ prevent default කියන්නේ? default behavior එක prevent කිරීම තමයි අපි මෙතනදී කරන්න යන්නේ. දැන් මොකද්ද මේක default behavior එක? click කරපුවාම data ටික submit වෙන එක. ඒක තමයි default behavior එක. දැන් මම පොඩි දෙයක් කියන්නද? මම මේ email කියන text box එක ඇත්තටම මම දාලා තියෙන type එක email එකක් විදියට. ඔයගොල්ලෝ බලලා ඇති මගේ form type එක form crash course එකේ මම මේව ගැන ඔක්කොම කියලා දුන්නා. මම මෙතන email එකක් මම මෙතන ලිව්වේ. හරිද? මම මෙතන මෙහෙම දාලා submit කරොත් අර text එක පේනවා. දැන් ඔයාලට පේනවද මේ රතු පාට වෙලා තියෙනවා මේක? ඇයි මේක email එකක් නෙමෙයි fill කරලා තියෙන්නේ. ඒ නිසයි මේකම වැඩ වුනේ. හැබැයි මේක ඇත්තටම email address එකක් දාපු වෙලාවට මේක වැඩ වෙනවා. දැන් බලන්න මොකද උනේ කියලා. දැක්කද? data ටික submit වුණා. හරිද? ඒ දේවලුත් මම ඒ වීඩියෝ එකේ කිව්වා crash course එකේ ඒකත් පුළුවන් බලන්න මගේ description එකේ තියෙනවා. දැන් හරි. දැන් මේක default behavior එකනේ. මම කොහොමද ඒක prevent කරන්නේ? හරි simple. මෙතනට මම දානවා e කියලා. e කියන්නේ event object එක. මම e.preventDefault කියලා වරහන දෙක දානවා. ඕක දාපු ගාම මේ default behavior එක අපි prevent කරනවා. ඒක කරන්න එපා කියනවා. default behavior එක execute වෙන්න එපා කියනවා. මොකද මට මෙතන ඇත්තටම text content එකක් විතරයි පෙන්වන්න ඕනේ. මට මේ data ටික යන්න ඕනේ නැහැ. හරි ඒ requirement එකක්. අපි හිතමු ඒ requirement එක. හරි දැන් මොකද මම කරන්නේ? මම මෙතන data ටික දානවා. මම මෙතනට email address එකක් හරි email address එකක් දානවා. දාලා මම comment මේ submit කරපු ගාම දැක්කද මට data ටික පේනවා. ඒ කියන්නේ මෙන්න මේ දීපු data ටික. හරි. දැන් මට එන්න ඕන මේක නෙමෙයිනේ ඇත්තටම. මම concatenation පාවිච්චි කරලා concat එකෙන් පාවිච්චි කරලා තමයි මේ වැඩේ කරන්න යන්නේ. එහෙනම් මම කරන්නේ මොනවද? මට මෙතනට එන්න ඕන result is full name එකයි email එකයි කියලා මෙතන පෙන්නන්න ඕනනේ. එහෙනම් මම දාන්නම් මෙන්න මේ text content එකටම append කරන්න තමයි තියෙන්නේ. ඒ කියන්නේ concat කරන්නයි තියෙන්නේ. මම මෙන්න ලියනවා concat
වරහන දාලා ඒක ඇතුළට දානවා මොනවද result is කියලා ස්පේස් එකක් දාලා කමා කියලා දාලා මෙන්න මේ txt name ඒ කියන්නේ පළවෙනි full name එකේ value එක මම variable එකට ගත්තානේ අන්නේ value එක කමා ආයි ස්පේස් එකක් තියලා මේ විදියට ආයි කමා එකක් දාලා ඊළඟට email address එකට ගත්තු variable එක දාලා value කියලා දානවා හරි මම දැන් මේක save කරලා මම මේක run කරමු මෙතනට දාමු මෙහෙම දාමුකෝ මේක සබ්මිට් කරනවා සබ්මිට් කරපුවාම මේ ෆුල් නේම් එක මේ විදියට ආවා ඊමේල් ඇඩ්‍රස් එකත් ආවා දැන් මම ආපහු මොන හරි දාලා ආයි සබ්මිට් කරපුවාම ඩුප්ලිකේට් වුණා ඒක වැරදි එහෙනම් මම මොකද කරන්න ඕනේ මේක රීසෙට් කරන්න ඕනේ මම මේකම කොපි කරලා මෙතනට empty string එකක් දාන්නම්කෝ එතකොට මම මේක ක්ලික් කරන වාරයක් පාසා මේ string එක අප්ඩේට් වෙනවා හරි එතකොට මම දැන් මෙතන මොනවා හරි ලියුවොත් මේ ආකාරයට සබ්මිට් කරපුවා මේකේනවා මම ආයෙ මේක චේන්ජ් කරපුවාම ඒකේ ඒ තව පාරක් මේ ඇපෙන්ඩ් වෙනවා. ඒ කියන්නේ ඒ රිසල්ට් එකට තව රිසල්ට් එකක් ඇඩ් වෙන්නේ නැහැ. ඒක තමයි මම මෙතන ප්‍රිවෙන්ට් කරේ. ප්‍රිවෙන්ට් කරනවා කියන්නේ මම මේක මෙහෙම ක්ලියර් කරේ. empty string එකක් දාලා. හරි. එහෙනම් මේ ටික තමයි අද මට ඕන උනේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ කතා කරන්න. මොකද්ද upper case කරන්නේ? කොහොමද අපි lower case කරන්නේ? ඒ වගේම prevent default. අපි default behavior එක prevent කරන හැටි. ඒ වගේම concatenate කරන්න, string concatenate කරන්න. ඒක තමයි අද වීඩියෝ එකේ මට ඔයගලන්ට කියන්න ඕන උනේ. ඉතින් ගොඩක් දේවල් අපි කතා කරා. එහෙනම් මේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා මම එක්ස්පෙක්ට් කරනවා. ඒ වගේ මොකක් හරි අපැහැදිලි දේවල් තියෙනවා නම් අනිවා කමෙන්ට් කරන්න. මම අනිවාර්යයෙන්ම ඔයගලන්ට රිප්ලයි කරනවා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, යාළුවෝතර ෂෙයා කරගන්න, channel එකට අලුත් නම් subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.